ඒ වගේම මතක් කරනවා ඔයගොල්ලන්ට গিitar ඇතුළු සංගීත භාණ්ඩ මොනවා හරි මිලදී ගන්න අවශ්‍යයි නම් ඔයගොල්ලන්ට පුළුවන් අපේ Celebrate Music House එකේ දුරකථන අංකයට කතා කරලා ඔයගොල්ලන්ට අවශ්‍යතාවය පරිදි ඔයගොල්ලෝගේ තියෙන අවශ්‍යතාවය අනුව ඔයගොල්ලෝ කැමතිම গিitar එක අතේ තියෙන බජට් එකට ගෙන්ව ගන්න. ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි ෆ්‍රී නිසා කිසිම ඩෙලිවරි ගාස්තුවක් අය වෙන්නේ නැහැ. ඔයගොල්ලෝගේ අවශ්‍යතාවය අපිට පැහැදිලි කරාමු. ඒ කියන්නේ හොබි එකට කරන කෙනෙක් නම් එහෙම නැතුව එතනින් එහාට ගිහිල්ලා තව වෙනත් දේවල් වලට නම් මේ গিitar එක යොදා ගන්න අවශ්‍ය. ඒ වගේ අවශ්‍යතාවය කිව්වම අපිට පුළුවන් ඔයාට හරියන গিitar එක තෝරලා දෙන්න. ඉතින් ඒ වගේම තමයි අපේ Celebrate Guitar Academy course එක තියෙනවා. ඔයාලා ඔකේ කොහේ හිටියත් බිඳුවේ සිට සරලව මේ හැමදේම ඉගෙන ගන්න පුළුවන්. අතේ තියෙන ෆෝන් එකෙන් ලැප්ටොප් එකෙන් ටැබ් එකෙන් මේ ඕනම ඩිවයිස් එකකින් ඒක ගැනත් මතක් කරනවා. මොකද ඒකේ අපි හැමදේම ඔයගොල්ලන්ට গিitar වාදනයේදී පැන නගින ප්‍රශ්න ඇතුළු සියලුම දේ අපි සාකච්ඡා කරනවා. ඊට අමතරව গিitar එක හරහා සාර්ථක වෙන්නේ කොහොමද, මේ গিitar වාදනය තමන්ගේ ජීවිතයට යොදාගන්නේ කොහොමද තමන්ගේ අවශ්‍යතාවය අනුව. ඉතින් මේ හැමදේම අපි බිඳුවේ සිට සරලව තමයි කියලා දෙන්නේ. වැඩිහිටි ළමා ඕනම කෙනෙකුට සහභාගී වෙන්න පුළුවන් කෝස් එක. ඒකත් ඕගොල්ලොන්ට ෆ්‍රී එකක් තියෙන, නිවාඩුවක් තියෙන ඕනම දවසක ඕනම වෙලාවක සම්බන්ධ වෙන්න පුළුවන් විදිහට තමයි අපි Celebrate Guitar Academy course එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් course එකේ සම්පූර්ණම ගාස්තු වෙන්නේ රුපියල් 4500ක් විතරයි. ඕගොල්ලන්ට කැමති නම් පුළුවන් ගොඩාක් ඉක්මනට ඉතාමත් සරල විදිහට ගිටාර් වාදනය ඉගෙන ගන්න අපේ Celebrate Guitar Academy course එක හරහා. ගිටාර් වාදන පුහුණුව බිඳුවේ සිට සරලව ගිටාරයට සම්බන්ධ තවත් බොහෝ දේ Celebrate Guitar Academy තුලින් කාලයේ වෙනසත් සමග තාක්ෂණයේ දියුණුවත් එක්ක ගිටාරයෙන් කළ හැකි දේ බොහෝ. අපි හැමෝම ගිටාර් වාදනය පුරුදු විය යුතුයි කියලා හිතනවා. ලෝකයේ බිලියන ගාණක් මිනිස්සු ගිටාර් වාදනය නරඹනවා, රස විඳිනවා. ඒ අයට නරඹන්න තවත් සුළු පිරිසක් තමයි ගිටාර් වාදනය කරන්නේ. ගිටාර් වාදනය කරන ගොඩක් අය සාර්ථක වෙනවා කියලා ඔයාලා දන්නව ඇති. එහෙම නැත්නම් එයාලගේ අවශ්‍යතාවයන් කොයිතරම් දුරට සාර්ථක කරගන්නවද කියලා ඔයාලා දැනන් හිටියද? වෘත්තීය මට්ටමින් සංගීතය කරන අය විතරක් නෙවෙයි, දේශපාලකයින්, නළු නිළියන්, ගුරුවරුන්, සාමාන්‍ය මිනිස්සු මේ හරහා තමන්ගේ අවශ්‍ය අරමුණු කරා යන්න ගිටාර් වාදනයෙන් මේ තරම් සාර්ථක වෙනවා කියලා ඔයාලා දැනන් හිටියද? ගිටාරය සහ ගිටාර් වාදනය කියන්නේ මුදල් උපයන්න කැමති අයට මුදල් වගේම එහෙම නැති අයට තමන් කැමති මිනිස්සු අතරට යන්න, තමන්ගේ අරමුණු දීන හැබෑ කරගන්න, තමන්ගේම කියලා බ්‍රෑන්ඩ් එකක් හදාගන්න හොඳම ආයෝජනයක් තමයි. එහෙනම් ගිටාර් වාදනයෙන් අපි හැමෝටම සාර්ථක වෙන්න ක්‍රම ගණනාවක්ම තියෙද්දී ඔයා තාමත් ගිටාර් වාදනය අහගෙන ඉන්න හෝ නරඹන්නේ විතරක්ම වෙලාද? Celebrate Guitar Academy course එක හා සම්බන්ධ වී Taman කැමති විදිහට සාර්ථක වෙන්න ඔයාටත් පුළුවන්. ලංකාවේ සහ විදේශයේ ඕනම තැනක ඉන්න ඔයගොල්ලන්ට සහභාගී වෙන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, ඔයා වැඩිහිටියෙක් නම් ඔයාගේ දුවා දරුවන්ට මේ වාදනය පුහුණු කරන්නත්, ඔයා සාමාන්‍ය වයසක කෙනෙක් නම් වැඩිහිටියන්ට මේ වාදනය පුහුණු කරන්නත් ගිටාර් ඇකඩමි කෝස් එක හරහා ඔයාට දැනුම ලැබෙනවා. කවුරුත් කරන්න එපා කියන, අනුන්ට කරදරයක් වෙන නරක දෙයක් නෙවෙයි මේ ගිටාර් වාදනය කියන්නේ. ඔයගොල්ලෝ දැකලා ඇති ගොඩාක් මිනිස්සු ඉන්න ප්‍රශ්නත් එක්ක, එහෙම නැත්නම් එයාලගේ වැඩ රාජකාරීත් එක්ක මේ ගිටාර් වාදනය කරන්න හෝ ඒව රස විඳින්න ගොඩක් ඇබ්බැහි වෙලා ඉන්නේ. ඒ තරම් මිනිස්සු ආසයි ගිටාර් වාදනය නරඹන්න සහ අහගෙන ඉන්න, වාදනය කරන්න. තවත් අයට ගිටාර් වාදනය යම්කිසි මට්ටමකට හෝ හොඳට පුළුවන්. ඒ හැකියාව මිනිස්සු අතරට ගෙනියන ගමන් Taman කොහොමද සාර්ථක වෙන්නේ කියලා යාළ දන්නේ නැහැ. ඉතින් අපි මේ හැකියාවෙන් හරියට වැඩක් ගමු. ඔයා ගිටාර් එකක් ගන්න ආසාවෙන් ඉන්න කෙනෙක් වුණත්, ගිටාර් එකක් දැනට තියෙන කෙනෙක් වුණත්, ඒ ගන්න ගිටාර් එක හෝ තියෙන ගිටාර් එක ප්‍රොෆෙෂනල්ම විය යුතු නැහැ. ඔයා සම්බන්ධ විය යුතුම කෝස් එකක් තමයි Celebrate Guitar Academy කෝස් එක. ඔයා ජොබ් එකක් කරන ගමන් වුණත්, ඉගෙන ගන්න ගමන් වුණත්, ළමාද වැඩිහිටිද ගැහැණුද පිරිමිද වයස ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. Taman කැමති තැනක සිට, Taman කැමති දිනයක, Taman කැමති වේලාවක ලංකාව සහ ලංකාවෙන් පිට ඉන්න ඕන කෙනෙක්ට සම්බන්ධ වෙන්න පුළුවන්. WhatsApp හෝ Telegram හරහා මැසේජ් එකක් තියන්න. එහෙමත් නැත්නම් අපේ දුරකථන අංකයට කතා කරන්න.
celebrate house in Japan, Hong Kong, Apple, this, we this, use it, and brand new guitar, keyboard, violin, Apple, Sangita, Banda, Saha. No, it Upakara, Pilibanda, now, Tamatur, then again, you want to celebrate house YouTube channel like a subscribe girl of the Agan. If I give a bill like a nega, click girl notification, nega, ik money, magana, it's Tuesday, super that was on.